සමන්තා චක්කවාලේසු අට්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අදත් ඔබ හැම දෙනෙක්ම ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්මකාරණා රැසක් ශ්‍රවණය කරන්නයි මේ ධර්මශ්‍රවණයට සූදානන් වෙන්න. පිංහතුනේ ඔබට මතක ඇති අපි මේ දිනවල ඉතාම වැදගත් ධර්මදේශනා මාතෘකා පෙළක් එකින් එක ඔබට තේරුම් ගන්න පුළුවන් ආකාරයට පැහැදිලි කරමින් ධර්මදේශනා පෙළක් හැටියට අපි සිදු කරා. ඒ තමයි උතුම් සතර සතිපට්ඨානය ඇසුරේ. මේ සතර සතිපට්ඨානය කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා කියන මේ ප්‍රධාන අනුපස්සනා කොටස් හතරේ අපි මේ වෙනකොට කායානුපස්සනාවට අයිති ඒ භාවනා ක්‍රම මේ සියල්ලම ගැන ධර්මදේශනා පෙළක් සිදු කරා. ඒ වගේම වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව ගැන අපි ධර්මදේශනා කිහිපයකින් අපි ඔබව දැනුවත් කරන්නට යෙදුණා. අද දවසේ අපි කතා කරන්නේ ඉතාම වැදගත් කොටසක්. ධම්මානුපස්සනා සතිපට්ඨාන කොටස. ධම්මානුපස්සනාව මේ ධර්මය නුවණින් විමසමින් යෝනිසෝ මනසිකාරය තුළින් ධර්මය අවබෝධවීම පිණිස ප්‍රඥාව දියුණු කිරීම පිණිස උපකාර වෙන ඉතාම වැදගත් සතර සතිපට්ඨානය සඳහන් ධම්මානුපස්සනා කොටස. මේ ධම්මානුපස්සනාවත් කොටස් කීපයකින් යුක්තයි. පංච නීවරණ කොටස. පංච නීවරණයන් ගැන මුලින්ම සඳහන් වෙනවා. මේ නීවරණ කොහොමද ධර්මාවබෝධයට වීරිය වඩන ශ්‍රාවකයා ප්‍රහාණය කරන්න මහන්සි ගන්න. ඊළඟට පංච උපාදානස්කන්ධ කොටස, ආයතන කොටස, ඊළඟට සප්ත බොජ්ජංග ධර්ම, චතුරාර්ය සත්‍ය, ධර්මාවබෝධයට වැදගත්ම කාරණා රැසක් මේ ධම්මානුපස්සනාව තුළ අපට තේරුම් ගන්න, ඉගෙන ගන්න, වටහා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් පිංහතුනේ අද දවසේ අපි ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්මාවබෝධය කරා යන ශ්‍රාවකයෙකුට ඉතාම වැදගත් මේ ධම්මානුපස්සනා සතිපට්ඨාන කොටසේ පංච නීවරණ ගැන අද අපි කතා කරන්න. දවසක් බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලාට මේ පංච නීවරණ ගැන මෙන්න මේ විදිය දේශනාවක් කරා. මේක තියෙන අකුසල රාසි සූත්‍රය. මහණෙනි, පංච නීවරණ කියන්නේ තනිකරම අකුසල් ගොඩක්, අකුසල රාසියක් කීවා. ඒ වගේම පංච නීවරණ නිසා අචක්කු කරනත් කෙනෙක්ගේ දහම් මැස නැති වෙලා යනවා. අඥාන කරන කෙනෙක් මෝඩෙක් බවට, නුවණ නැති කෙනෙක් බවට පත්වෙලා යනවා. ඊළඟට පඤ්ඤායි දුබ්බලී කරන කෙනෙක්ගේ නුවණ ප්‍රඥාව දුබල වෙලා යනවා පංච නීවරණ නිසා. කෙනෙක් මෝඩෙක් බවට පත්වෙනවා. එහෙමනම් පංච නීවරණ කියලා කියන්නේ අපේ නුවණැස නැති කරලා දාන, දහම් මැස නැති වෙලා යන, ප්‍රඥාව දුර්වල වෙලා යන, ධර්මාවබෝධයට තියෙන ඒ හැකියාවට බාධා වෙන කරුණු කීපයක් තමයි පංච නීවරණ කියලා කියන්නේ. මේ පංච නීවරණ ප්‍රහාණය කරන්නයි අපි මහන්සි ගන්නට ඕන. හැබැයි ඒක ලේසි දෙයක් නෙමෙයි. පංච නීවරණ ප්‍රහාණය කිරීම පිණිස අපි භාවනාවෙන් සමාධිය තුළ තමයි පංච නීවරණ යටපත් වෙන්නේ. වේදල්ල සූත්‍රයේ සඳහන් වෙනවා යම් තැනක විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව කියන අංග පිහිටියද එතන කාමච්ඡන්ද, ව්‍යාපාද, තීනමිද්ධ, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා කියන පංච නීවරණ නැති තැනක් කියලා. ඒ කියන්නේ යමෙක්ගේ හිත සමාධිමත් වුණාද, ප්‍රථම ධ්‍යානයකට පත් වුණාද, අන්නේ මොහොතේ හිතෙන් සම්පූර්ණයෙන් පංච නීවරණ
ඒ සමාධිය තුළ යාගේ බැහැර වෙනවා. ඒ ඇන ඒ මොහොත හිත අකුසලයන්ගේ මිදෙනවා. කුසලේ තුළ පිහිටනවා. බුදුරජාණන් වහන්සේ පළවෙනි ධ්‍යානයේ ධර්මය පෙන්නන්න මෙන්න මේ විදියට. විවිච්චේව කාමයෙහි විවිච්චේව අකුසලේහි දම්මයෙහි පංච කාමයන්ගේ මිදිච්ච වෙලාවක්. අකුසල දම්මයන්ගේ මිදිච්ච වෙලාවක් විවිච්චේව අකුසලේහි දම්මයෙහි සවිතක්කන් සවිචාරං මේ විතක්ක විචාර සහිතව ප්‍රීතිසුකං ප්‍රීතියත් සැපයත් ඇති පටමත් ධ්‍යානං උපසම්පජ්ජ විහරති කියනවා. කෙනෙක් පළවෙනි ධ්‍යානයට පැමිණ වාසය කරනවා කියලා ඒ ධ්‍යානය ලබාගත්ත කෙනා ගැන බුදුරජාණන් වහන්සේ ධර්මය පෙන්නන්නේ ඒ විදිහට. ඒක ඇන පිංහතුනේ කෙනෙක් භාවනා කරලා ඒ සමාධිය උපදවා ගන්න පුළුවන් භාවනා ක්‍රම ගොඩක් තින්දැන් අපි කතා කරපු සතර සතිපට්ඨානි කායානු පස්සනා කොටසේ ආනාපාන සති. ඉහලටම රූප අරූප දිහාන දක්වා ඉහලටම දියුණු කරන්න පුළුවන් භාවනාව. ඊළඟට ධාතු මනසිකාර භාවනාව. සම්පජන්න භාවනාව ඉරියාපත භාවනාව. අසුභ භාවනාව නවසීවතකොය හැම භාවනාවකින්ම හිත එකඟ කරන්න පුළුවන් යම් යම් ප්‍රමාණවලින්. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වා සතර බ්‍රහ්ම විහරණ. මෙත්තා කරුණා මුදිතා උපෙක්කා කියල සතර බ්‍රහ්ම විහරණ. ඊළඟට දස අනුස්සති භාවනා තියනවා. ඒ අනුස්සති භාවන අතර බුද්ධානුස්සති ධම්මානුස්සති සංගානුස්සති සීලානුස්සති චාගානුස්සති දේවතානුස්සති වගේ භාවනා ක්‍රම ගොඩාක් තියෙන. දස කසින ගැන සඳහන් වෙන. මේ හැම භාවනාවක් තුළම ඉලක්කය තමයි හිත එක කර ගැනීම. පංච නීවරණ යටපත් කරලා හිත එක කරගන්න. එහෙමනම් දැන් ඔබට තේරෙන්න්නට ඕනෑ පංච නීවරණ යටපත් කරනවා කෙනෙකේ තේරුම තමයි හිත අකුසලින් මුදෝගන්න. ඇයි පංච නීවරණ කියැනෙ තනිකර මකුසල් ගොඩක්. ප්‍රඥාව දුබල කරන දෙයක්. නුවනැස නැති කරලා දාන දෙයක්. දහම් මැස නැතිවෙන දෙයක්. කෙනෙක්ගේ ධර්මාවබෝධයට තියෙන හිතේ ඒ තියෙන පිරිසිදු භාවේ පවිත්‍රත්වය කිලිටි කරන දෙයක් තමයි පංච නීවරණ කියලා කියන්න. අන්නේ පංචනීවරණ ප්‍රහාණයවීම පිණිස යටපත් කර ගැනීම පිණිස දුරු කිරීම පිණිසයි කෙනෙක් සමත භාවනාවක් දියුණු කරන්න. පිංහතුනි සමත භාවනාවෙන් හිත එකඟ වෙනකොට නීවරණ යටපත්වෙනකොට ප්‍රඥාව ලැබීම පිණිස හිත ප්‍රභාස්වර මට්ටමකට පත්වෙනවා. හිත කර්මන්නේ වෙනවා. ඒ සමාධිමත් හිතක තමයි ප්‍රච්චාව පහළවෙන්න. ඒ එහෙම නැතුව පංච නීවරණයන්ගෙන් වැහිල්ච්ච අකුසලයන්ගෙන් පිරිච්ච හිතක ප්‍රඥාව උපදින්නේ. බුදුරජාණන් වහන්සේ පෙන්නුවේ ඉති සීලම් මහණෙන මෙයයි සීලය. ඉති සමාධි මෙයයි සමාධිය. ඉති පඤ්ඥා මෙයයි ප්‍රඥාව. සීල පරිභාවිතෝ සමාධි මහත් පලෝ හෝති මහානිසංසෝ. කෙනෙක් සීලයක් තුළ පිහිටල සමාධයක් වඩනවනං ඒ සමාධිය මහත් පලයි මහානිසංසයි. සමාධි පරිභාවිතම් පඤ්ඥම් මහත් පලෝහෝති මහානිසංසෝ. කෙනෙක් සමාධිය තුළ පිහිටල ප්‍රඥාව දියුණු කරනවනං අන්න ඒක මහත් පලයි මහානිසංසයි. පඤ්ඥා පරිභාවිතන් චිත්තං සම්මදේව ආසවයෙහි විමුච්චති. ප්‍රඥාවෙන් දියුණුවෙන හිත සියලු ආශ්‍රවයන්ගෙන් සියලු කෙලෙසුන්ගේ මිදෙනවා. ඒකයි නිවන කරායන මාර්ගය. අපි තවත් ක්‍රමයකින් කියනවා සීල සමාධි ප්‍රඥා කියන මාර්ගය. සීලයක් තුළ තමයි සමාධී වැඩෙන. ඒ සමාධිමත් හිත තුළ තමයි නීවරණයන්ගෙන් බැහැරවෙච්ච සමාධිමත් හිත තුළ තමයි විදර්ශනානුවන ප්‍රඥාව පහළවෙන. ඒ ප්‍රඥාවෙන් දියුණුවෙන හිතයි ආශ්‍රවයන්ගෙන් මිදිලා නිවන කරායන. අන්නේ නිසා අනුපුබ්බ සික්කා අනුපුබ්බ කිරියා අනුපුබ්බ ප්‍රතිපදා පිළිවලින් ක්‍රමාණුකූලව නිවන කරායන වැඩ පිළිවෙලක් අපේ බුදුරජාණන් වහන්සේ මේ ධර්මය තුළ අපිට පෙන්නලා තියෙන. ඒ නිසා පිංහතුනේ ඔබ භාවනා කරනවා කියලා කියන්නේ. ඔබ යම් උත්සාහයක් හරි ගන්නවන. අපි ගම ඔබ ඉඳ හිට හරි. අපි ගම සරල භාවනාවක් මෛත්‍රී භාවනා වඩන්න ඔබ උත්සාහ ගන්න. එක බුදුගුණ මනසිකාරයක් පුරුදු කරන්න උත්සාහ ගන්න. ආනාපාන සතිය වඩන්න උත්සාහ කරන. තාම ඔබ තුළ සමාධයක් ධ්‍යාන මට්ටමකට හිත දියුණු වෙලා නැතිවෙන්න පුළුවන්. හැබැයි ඔබ ඒ උත්සාහ ගන්න හැම මොහොතකම ඔබ උත්සාහ ගන්නේ අකුසල් යටපත් කරන්න. අර පංච නීවරණ නම් වූ අකුසල රාසිය යටපත් කරගන්න. ඔබේ ප්‍රඥාව දුබල කරන නුවනැස නැති කරලා දාන දහම් මැස නැති කරන
පංච නීවරණ යටපත් කර ගැනීම පිණිසයි ඔබ භාවනාවට උත්සාහ කරන හැම මොහොතේම ඔබ වීරිය වඩන්න. ඒ පිණිස උත්සාහ කරන්නේ ඔබේම හිතේ තියෙන පාපි යකුසල් යටපත් කරන්න. බුදුරජාණන් වහන්සේ සමාධිය පිස්තර කරේ සම්මා සමාධිය. ධර්මය තියෙන්නේ සම්මා සමාධිය ගැන. අපි දන්නවා බුද්ධ ශාසනයෙන් බාහිර අපේ බුදුරජාණන් වහන්සේ පහළ වෙන්න පෙරත් සමාධිය වඩපු ඉසිවරු තාපසවරු ලෝකෙ ඕන තරන් ඉදලා තියෙන. ඒ කාලි ඔබ දන්න ආලාර කාලාම උද්ධකරාමපුත් අරූප ධ්‍යානවලටම හිත වඩාගෙන හිටිය කියල බහල ඇත. එතකොට ලෝකයේ සමාධී වඩන පුද්ගලයෝ භාවනා කරන අය විටිං විට නොයෙක් අයි ලෝකෙ ඉන්නවා. අදත් ඉන්න බුද්ධ ශාසනින් පරිබාහිර භාවනා ක්‍රම නොයෙක් දේවල් දියුණු කරනයි ලෝකෙ ඉන්නවා. හැබැයි බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නන සමාධිය නිවනට උපකාර වෙන සමාධිය. එහෙම නැතුව මොකාක්හරි ක්‍රමයකින් හිත එකඟ වුණා කියලා එක සම්මා සමාධයක් වෙන්නේ. සමහරලාවට ඒක මිත්‍ය අරමුණක් මුල් කරගෙන සම්මාධිට්ටියෙන් තොරනං එක මිච්චා සමාධයක් බවට පත්වෙන. බුදුරජාණන් වහන්සේ මහා චත්තාරිස්සක කියන සූත්‍රය අපිට පෙන්වා සම්මා සමාධයක් වෙන්න නං ඒ සමාධිය කරුණු 7කින් අනුග්‍රහ ලබන්නට ඕන කියලා. ඒ තමයි සම්මා දිට්ඨියෙන් යුක්ත සමාධයක් වෙන්නට ඕන. සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති කියන මෙන්න මේ අංග 7කින් යුක්තව කෙනෙක් තුළ සමාධයක් උපදව ගන්නවා නම් භාවනා කරලා අන්නේ සමාධිය තමයි සම්මා සමාධිය බවට පත්වෙන්. එනිසා පින්වතුනි ඔබ මේ බුද්ධ ශාසනයේ බුදුහාමුදුරුවෝ පෙන්නපු ක්‍රම ඔස්සේම භාවනාව පුරුදු කරගන්න. එක එක්කෙනා කියන්න පුළුවන් ඕක නෙමෙයි ක්‍රමේ මෙන්න මේකයි මම හොයාගත්තා අර පොතේ තිබ්බන්න අර කට්ටිය මෙහෙමයි කරන්නේ ඒ අය ඕන දෙයක් කරගත්තද. හැබැයි මේ ලෝකයේ භාවනාවෙන් පරතරට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේ සියල්ල සර්වඥතා ඥානයෙන් අවබෝධ කරගත්ත බුදුරජාණන් වහන්සේ මහා කාරුණිකයි. කෙටි ක්‍රම තියෙනවනන් නිවන් දකින්න ඒ කෙටි ක්‍රමේ මහා කරුණාවෙන් අපිට කියල දෙනවා. ඒ නිවන් දකින්න තියෙන කෙටිම මාර්ගයේ තමයි බුද්ධ දේශනාවල අපිට පෙන්නුවේ. ඒ මාර්ගය උන්වහන්සේ අවබෝධ කරන්න කොච්චර කාලයක්ද සාරා සංකීය කල්ප ලක්ෂයක් හිතන්නුවත් පුළුවන් කාලයක් නෙමේ. මහා කල්ප අසංකීය 4කුත් තවත් කල්ප ලක්ෂයක් ඒ තරන් දීර්ඝ කාලයක් සසරි දුක්විඳලා දසපාරමී පුරලා දාන සීල නයිස්ක්‍රම්‍ය ආදී පාරමී හැටියට විතරක් නෙමේ උපපාරමී පරමත්ත පාරමි ජීවිත පරිත්‍යාගෙන් පාරමී පිරුව. ඒ තරන් සසර කැපකිරීම් කරලා බුදුවෙන ආත්මෙත් අවුරුදු 6කට ආසන්න කාලයක් දුස්කරක්‍රියා කරලා කිසිම ගුරුවරේගේ උපදේශයක් නැතුවයි උන්වහන්සේ බෝධි මූලේදි මේ ධර්මය අවබෝධ කර. එනිසයි අපි උන්වහන්සේට කියන්නේ සම්මා සම්බුද්ධ. ගුරූපදේශ රහිතව තමන් වහන්සේ විසින්ම මේ මාර්ගය හොයා ගත්තා. ඒ මාර්ගය හොයාගෙන මහා කරුණාවෙන් අපිට දැන් කියලදීලා තියෙන ඒ මාර්ගය දැන් තියෙනවා. ආයි අපි අමුතුවෙන් හොයන්න දෙයක් නෑ. බුදුරජාණන් වහන්සේදේ හොයාගෙන ලෝකෙට විවර කරලා ඒ අපිට කියලදීලා තිනම් මෙන්න මාර්ගය මෙන්න මේ මාර්ගය අනුගමනය කරන්න. දැන් මේ සතර සතිපට්ඨානය ගත්තත් හැම බුදු කෙනෙක් මත් නොහැර දේශනා කරන දේශනාව. හැම බුද්ධ ශාසනයකම නිවන් මඟ පෙන්නපු දේශනාව. ඒ කායන ඔයම් භික්කවේ මක්ගෝ මහනෙන එකම මාර්ගයක් තියනව නිවනට කියලා මේ දේශනාව බුදුරජාණන් වහන්සේ දේශනා කරේ. ඒවගේමයි නිවන් දකින්න තියෙන කෙටිම මාර්ගය හැටියට බුදුරජාණන් වහන්සේ සතර සතිපට්ඨාන දේශනාව අවසානි පෙන්නවා. මහනෙන යම් කිසි කෙනෙක් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට මේ ක්‍රමයට සතර සතිපට්ඨානි වඩනවනම් පුරුදු කරනවනම් ඒ කෙනාට උපරිම අවුරුදු 7ක් යයි. එතනින් මෙහා කාලය අඩු කරලා දින 7කුත් ඇතිකීවා. වීරිය නුවණ සිහිය ඇති කෙනෙකුට සතර සතිපට්ඨානි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට ඔබ පුරුදු කරනවනං එයාට දින 7කුත් ඇතිකීවා. මාර්ග පල්ල බනෙක් වනාගාමී පලේට හෝ අරහත්වයට පත්තෙන්. එනිසා පිංහතුනේ
බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් අපිට නිවන් අවබෝධයට අවශ්‍ය සියලු දේ කැටි කරලා දේශනා කරලා තියෙන. දැන් අපි දක්ෂ වෙන්නට ඕනෑ සද්ධාවෙන් ඒ ධර්මය අහන්න. බණහනකොට බොහොම ගෞරවයෙන් සද්ධාවෙන් මේ මාර්ගය අහනවා. ඒ අසූ ධර්මය ඔස්සේ යෝනිසෝ මනසිකාරයකේ දෙමින් තමා තුළින් මේ ධර්මය ගලපගන්න ඔබ දක්ෂ වෙන්නට ඕන. ඕපනයිකයි. ඕපනයිකයි කැන මේ ධර්මය තමා තුළින් බලන්නට තියෙන. ඒ නිසා ඔබ තුළින් මේ ධර්මය ගලපල බලන්න දක්ෂවෙන්. ඒ පිණිස අපි මේ දේශනා පෙළම ඔබට භාවනාවට අදාළ නිවනට අදාළව ධර්මාවබෝධයට උත්සාහ කරන ශ්‍රාවකයන්ට අදාළ ඉතාම වැදගත් දේශන පෙළක් හැටියට සතර සතිපට්ඨානය ඇසුරෙන් මේ ධර්ම දේශනා පෙළ අපි සිදු කරන්න. ඉතින් අද බලමු අපි මේ ධම්මානුපස්සනා කොටස බුදුරජාණන් වහන්සේ කොහොමද අපිට පෙන්නලා දුන්නේ. ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කතංච භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. මහණෙනි කොහොමද භික්ෂුව ධම්මානුපස්සනාවෙන් වාසය කරන්න. මේ ධර්මය අනුවම හිත පිහිටවාගෙන ධම්මානුපස්සනාවෙන් වාසය කරන්නේ කොහොමද. ඉද භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. පංචසු නීවරණේසු කතංච භික්ඛවේ භික්ඛු ධම්මේසු ධම්මානුපස්සී විහෙරති පංචසු නීවරණේසු. මේ පංච නීවරණයන් ප්‍රහාණයවීම පිණිස කොහොමද මේ ධම්මානුපස්සනාව තුළ කෙනෙක් හිත පිහිටවා ගන්න. ඔන්න බුදුහාඳුරුවෝ පෙන්නනවා පංච නීවරණ ගැන හිත පිහිට ඕන හැටි. ඉද භික්ඛවේ භික්ඛු සන්තංවා අජ්ජත්තං කාමච්ඡන්දං අත්තිමේ අජ්ජත්තං කාමච්ඡන්දෝති පජානාති. ඔන්න කෙනෙක් තුළ කාමච්ඡන්දේ මේ පංච කාමයන් ගැන හිතේ කාමච්ඡන්දය උපදින. මේ කාමච්ඡන්දය උපදින්නේ කා තුළද තමා තුළ. ඒ තමා තුළ අත්තිමේ අජ්ජත්තන් තමාගේ හිත තුළ කාමච්ඡන්දය උපදිනකොට එයා දැනගන්නවා මා තුළ කාමච්ඡන්දය ඉපදුනා කියලා. අත්තිමේ අජ්ජත්තං කාමච්ඡන්දෝති පජානාති. පජානාති කියන්නේ නුවණින් දැනගන්න. දැන් හිතන්න ප්‍රහාණය කරන්න පුළුවන් වෙන්නේ තමන් දැනගත්තොත්නේ. ඒ නිසා තමා තුළ මේ කාමච්ඡන්දය උපදිනකොට හොඳට සිහියෙන් ඉන්න කෙනා මගේ හිතේ කාමච්ඡන්දේ පංචකාම අරමුණු ගැන ඇලීම ආසාව කාමච්ඡන්දය ඉපදුනා කියලා දැනගන්න. ඒ දැනගත්ත කෙනා ඊට පස්සේ එක ප්‍රහාණය කිරීම පිණිස මහන්සි ගන්න පුළුවන්. ඊළඟට බුදුහාඳුරුවෝ පෙන්නනවා අසන්තංවා අජ්ජත්තං කාමච්ඡන්දං නත්තිමේ අජ්ජත්තං කාමච්ඡන්දෝති පජානාති. දැන් තමා තුළ කාමච්ඡන්දේ ප්‍රහාණය වුණා. අපි හිතමු යා ඒක ප්‍රහාණය කිරීම පිණිස ධර්මානුකූලව මහන්සි ගත්තා. අපි විස්තර ඇතුව කතා කරමු. එතකොට තමා තුළින් ප්‍රහාණය වෙනකොටම නත්තිමේ අජ්ජත්තං කාමච්ඡන්දෝති පජානාති. දැම්මග මගේ හිත තුළ කාමච්ඡන්දේ දැන් නැති වුණා කියලා ඒකත් දැනගන්න. යතාච අනුප්පන්නස්ස කාමච්ඡන්දස්ස උප්පාදෝ හෝති. නෝපන් කාමච්ඡන්දේ තමා තුළ උපදිනවා නම් තංච පජානාති. එයා ඒකත් දැනගන්න. යතාච උප්පන්නස්ස කාමච්ඡන්දස්ස පහනං හෝති. උපන්නාව කාමච්ඡන්දේ ප්‍රහාණය වෙනවන තංච පජානාති. එයා ඒකත් දැනගන්න. යතාච පහීනස්ස කාමච්ඡන්දස්ස ආයතින් අනුප්පාදෝ හෝති. ආයමත් නූපදින විදිහට මේ කාමච්ඡන්දය සම්පූර්ණයෙන් හිතෙන් ප්‍රහාණය වෙනවනං තංච පජානාති. ඒකත් හොඳින් දැනගන්න. අන්න ඒ විදිහට කාමච්ඡන්දය ගැන හොඳ සිහියෙන් හිතේ කාම ඡන්දය උපදිනකොට ඒක නුවණින් දැකලා ප්‍රහාණය කරන්න කියන එක තමයි ධම්මානුපස්සනාව එක කොටසක්. දැන් අපි ගමු ඉස්සලා පංච නීවරණ ගැන. අපි නිරවුල් කරගන්න උත්සාහයක් ගමු. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීනමිද්ධ, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා. මෙන්න මේ පහවෙන් නන්තික ඔබ නිතර අහලා ඇති. කාමච්ඡන්දය. කාමච්ඡන්දය කියලා කියන්නේ ප්‍රිය මනාප අරමුණු ඔස්සේ හිත දුවනවා. මේ රාගයටම විතරක් නෙමෙයි. කෙනෙකුට කාමච්ඡන්දය කිප මතක් වෙන මේ රාගයද කියලා. රාගයත් ඒක එකක් තමයි. ප්‍රියමනාප අරමුණු ඇහෙන් දකින ආසා කරපු ප්‍රියමනාප අරමුණු ඔස්සේ හිත දුවනවා. කනෙන් අහපු ලස්සන සින්දු ආසා කරන දේවල් ප්‍රියමනාප දේවල් මතක් වෙනවා. ඒ ඔස්සේ හිත දුවනවා. නාසයට දැනෙන සුවඳ ආසා කරන දේවල්
ඒවම සිහි වෙනවා ඒ ඔස්සේ හිත දුවනවා. දිවට දැනෙච්ච රස කාපු බීපු දේවල් රස දේවල් මතක් කෙන හැම වෙලේම හිතර ගලප මේක කන්න තියෙනවන මේක කන්න තියෙනවන අන්න අර රසයි දැන් හිතට ගලාගෙනවා ඒ ඔස්සේ හිත දුවනවා. ඊළඟට කයට දැනිච්ච පහස විඳපු දේවල් ආස කරන පහස රාගික දෙයක් වෙන්න පුළුවන් එක්කු සිනිදු පහසක් ප්‍රශ්නනය තමන් ආස කරන විඳපු දේවල් ඒවා ඔස්සේ හිත දැනෙනවා දුවනෝ නැවත හිතේ අරමුණ ඔස්සේ දුවනෝ. ඊළඟට හිතෙන් මේවා ගැන සිහි කර හිත කාම අරමුණු ඔස්සේ මේ පංච කාමයන් ඔස්සේ දුවනවා. ඔන්න ඕක භාවනා කරන කෙනෙකුට බහදා දැම් බලන්න මේ අකුසල් ගොඩක් කියල බුදු හාන්දුරු පෙන්ව එක. දැන් ඔබ බලන්න ඔබේ හිතේ කොච්චර මේවා බලපවත්වනවාද කියලා. අපි භාවනාවකින් සමාධයක් දියුණු කරගෙන හිත පවත්වන වෙලාව කැරෙන්න අනිත් හැම වෙලාම හිත තියෙන්නේ පංච නීවරණ වලමයි. ඒ නිසා හැම වෙලේම හිත ඔය පංචකාමයන් ඔස්සේ දුවනවා. ඒවට සමහරලා අපි ඒව එක සුරූපේ ප්‍රපංච කියලකින හිතෙන් ගොඩනගාගෙන සමහරු ඔබ දැකල ඇති තනියෙන් හිනාවෙනවා සිහින ලෝක මවාගන්නවා ඒවැ තනියෙන් ජීවත්වෙනවා අම්මුතු මනෝ ලෝකවල ජීවත්වෙන මිනිස්සු. මේ කෙලෙස් තුළම එක පැත්තට හිත නැඹුරු වෙලා යන නොයෙක් සුරූපී විදිහට නොයෙක් විකෘති විදිහට මේ පංච නීවරණවල එක වෙනස්කම් එක සමහලාට ඒව මානසික රෝග දක්වා වර්තනය වෙන. පංච නීවරණ කාතුලත් තියෙනවා භාවනාවෙන් හිත දියුණු කරගෙන ප්‍රහාණය කරන තාක්කල්. හැබැයි සමහරුන්ගේ හිත්තුල ස්වභාවය ඒ ක්ලේෂ ධර්මයන් එක් ගොඩාක් බලවත්. ඒ නිසා ධර්මය පෙන රාග චරිත දවේශ චරිත මෝහ චරිත විතක්ක චරිත ඒ ක්ලේෂ ධර්මයන්ගේ බලවත්ක මනුව චරිත පවා ධර්මය පෙන්ලා තින පුද්ගල චරිත සහ ඒ නීවරණ ඒ ක්ලේෂයන් යටපත් කිරීම පිණිස වෙන වෙනම වැඩිය යුතු භාවනා ක්‍රම. දැන් ඔබ හිතන්න භාවනා කරන කෙනෙක්. ඔන්න භාවනා කරන කෙනෙකුට ඔබ යම් උත්සාහයක් ගත්තනම් කවදහරි භාවනා කරන්න. ඔබට මතක ඇති ඔබට තිබ්බ ප්‍රධානම බාධාවල් තමයි මේ. අපි හිතම ආනාපාන සතිය වඩන. ඔන්න දැන් වාඩි වෙලා බුදුන් ඇඳලා තුනුරුවන් සිහි කරලා මං හොදට ආනාපාන සතිය වඩනවා කියලා දැන් සූදානම් වෙනවා. හුස්ම රැල්ලට හිත යොමු කරන දැන් මේ ආනාපාන සතිය වඩන්න. හැබැයි හුස්මත් දෙකක් තුනක් සිහි කරගෙන යනකොට තනියෙන් හිනා යනවා එක්කු. එක්ක මොකක් හරි මතක්කිනවා ගෙදර දෙයක්. එක්ක පරණ යාලු එක්ක විනෝද වෙච්චයක් කොහෙ හරි කිය ගමන. දැන් තනියෙන් ඔහේ සිහින ලෝක මව නොසමර හිතෙන් ඉඩං ගන්නවා ගෙවල් හදනවා වාහන ගන්නවා විදේශ ගමන් යනවා නෑදෑයෝ හම්බෙන්න යනවා සුහිප් වැටෙනවා. එතකොට මේ වගේ නොයෙක්ද දැන් මේ භාවනාව පටන් ගත්තේ දැන් හිත දුවන්නේ එකේ කරමුණුව සේවත් ඒ තමයි පංච කාමයන්. කාමච්චන්දේ ඒ හිත දුවලති නොබ දන්න ඇති වුණාට හොඳ සිහියෙන් ඉන්න කෙනා දැන් බලන්න ධම්මානු පස්සනාය වටිනාකම. භාවනා කරන කෙනා ඒ අරමුණ හිතේ උපදිනකොටම ඒක දැනගන්න. මගේ හිතේ කාමච්චන්ද අරමුණක් මතු වුණා. මගේ හිත තුළ දැන් පවතින්නේ කාමච්චන්දයක මතු වෙනකොටම දැනගන්න. ඒ දැනගත්ත කෙනාට පුළුවන්ගේ කාමච්චන්ද අරමුණ ප්‍රහාණය කරන්න. ඒක ප්‍රහාණය වෙනකොටම මාතුලින් ප්‍රහාණය වුනා කියලා යා ඒකත් දැනගන්න. ඊළඟට නෝපන් කාමච්චන්දය උපදිනවද උපන් කාමච්චන්දය ප්‍රහාණය වෙනවද ඒ සියල්ල ඒ හිත තුළින් තමන් හොඳට දකිනවා. අන්න භාවනාවේ දියුණුව කරායන කෙනාට ධම්මානු පස්සනාව තින වටිනාකම. ඊළඟ එක තමයි ව්‍යාපාද අපි එකින් එක තේරුම්ගම් තරහ යන ගතිය කේන්තිය ගැටෙන අකමැති අරමුණු ඒවා හිතට පරණ දෙයක් වෙන්න පුළුවන්ගේ ඒ මොහොතේ වෙච්ච කවරුහරි බැනපු එකක් විතරක් නෙමේ සමහට අදාළම නැති දේවල් හිතට මතක්කෙනවා. ඒකට කෙනවා ව්‍යාපාදේ. ඒත් අර ආයතන හය ඔස්සේ මැහෙන් දැකපු අකමැති අප්‍රිය අමනාප දේවල් මතක්කෙන. කනින් අහපු දේවල් කවුරු හරි බනිනව ඇහුණා අකමැති දෙයක් තමන් නුරුස්සන දෙයක් මොනවා හරි කනින් අහපු දෙයක් දැන් ඕක මතක්කෙන භාවනා කරන්න වාඩි වෙච්චවිලෙයින එක මතක්කෙන. නාසේට දැනිච්ච අකමැති සැරක් ගඳක් කවුරු හරි එපාගේ අද ඇවිල නහයි ගාල හරියනවා කියලා හිත මොනොහරි දැන් ඒක කේ දැන් අර අරමුණ මතක්කෙන හිතේ කේන්තිය උපදින.
ඊළඟට කයට දැනිච්ච පහස අකමැති දේවල් එකන කවුරු හරි ගැහුව කියලා හිතන එක කවුරු හරි සීරුව මොනහරි ඇගේ ගාගෙන ගිය අන්න අකමැති පහසක් දැන් ඒක මතක් වෙනවා. දැන් මේ විදිහට එක්ක කාපු වීපු දේවල් අකමැති දෙයක් මොනවා හරි බත් කනකොට තමා අකමැති දෙයක් හැපුණ කියලා හිතන් අපිරිය දෙයක් දැවුක මතක් වෙනවා සැරෙන් සැරේ. එතකොට මේ මතක් වෙන්නේ ඒ වෙලාවට විතරක් නෙමෙයි හැම වෙලාවෙම හිත දුවන්නේ දැන් භාවනා කරන්න ගියත් ඕක මතක් වෙන. දැන් අපි අර කලින් භාවනාව ගමු ඔන්න ආනාපාන සතිය වඩන. දැන් කෙනෙක් පටන් ගත්තේ ආනාපාන සති භාවනාව වඩන්න. දැන් හුස්ම රැල්ල ගැන හිත හිතා ඉන්නකොට ඔන්න මතක් වෙනවා පරණ දෙයක් තරහකාරය මතක් වෙනවා. මූ මට මෙහෙම කිව්වනේ එදා කියලා දැන් මතක මේ එදා එකක්. දැන් ආනාපාන සතිය පටන් ගත්තේ දැන් මතක් වෙන්නේ තරහකාරය. දැන් කනෙන් අහපු දේවල් එයා ගැන එක එක්කෙනා කියපු කේලං මතක් වෙනවා. ඊට පස්සේ මොකක් හරි වචන හෝමාරුවක් වුණා නම් තමන් කියපු දේවල් මතක් වෙනවා. ඊට පස්සේ හිතන ඕක මට මෙන්න මේකයි කියන්න තිබ්බේ. එදා මං කිව්වා හරි නෑ තව සැරෙන් කියන්න තිබ්බේ. අහුවයන්කෝ දැන් ඔහොම හිතෙන් හිත දැන් හිත දුවන්නේ දැන් කොහෙද කියලා බලන්න. ඔය වගේ අත්දැකීම් ඇතිනේ ඔබට ඕන තරම්. දැන් හිත දුවන්නේ ඉඳගත්තේ භාවනා කරන්න. දැන් හිත දුවන්න වෙන අරමුණක දැන් තරහකාරයෙක් පස්සේ දුවනවා. දැන් ඔය අතරතුර සමහරු හිතනවා මම මේ භාවනාව ඉන්නේ කියලා. පිටින් බලන කෙනත් හිතනවා නේ අර හොඳට භාවනා කරනවා කියලා. ඇස් දෙක පියාගෙන භාවනා ඉරියව්වෙන් වාඩි වෙලා කාතක් උඩ අනිත් අතේ අල්ලත් තියාගෙන දැන් හොඳට පිටින් දකින්න කෙනා හිතන්නේ මෙයා හොඳට භාවනා කරනවා. හැබැයි හිතෙන් සැලසුම් කරනවා වෙන්න පුළුවන්. කාට හරි අනතුරක් කරන්න සැලසුම් කරනවා තරහකාරයගෙන් පලිගන්න සැලසුම් කරනවා හිතෙන් පුපුරනවා. එදකොට මේ වෙලාවේ මේ හිත දුවලා තියෙන්නේ භාවනාවක නෙමෙයි දැන්. ඒ තමයි භාවනාවට බාධා කරපු දෙවනි නීවරණ. ඒකට කියන්නේ ව්‍යාපාදේ. ඔන්න පළවෙනි එක තමයි කාමච්ඡන්දේ ප්‍රිය මනාප අරමුණු ඔස්සේ හිත දුවනවා. දෙවනි භයානකම දේ ව්‍යාපාදේ. තරහව කේන්ති ඇති වෙන විදිහට ඒ අරමුණුම හිතට ගලාගෙන එනවා. ඔන්න බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කොහොමද ධම්මානුපස්සනාව තුළ ධර්මයේ කරා යන ශ්‍රාවකයා බුදුහාඳුරෝ පෙන්නනවා සන්තංවා අජ්ජත්තං ව්‍යාපාදං අත්ති මේ අජ්ජත්තං ව්‍යාපාදෝති පජානාති. තමා තුළ තමාගේ හිත තුළ ව්‍යාපාදී උපදිනවා. දැන් භාවනා කරනකොට ආනාපාන සති භාවනා වඩනකොට අර තරහකාරය මතක් කෙනකොටම අඳුන ගන්න පුළුවන්නම් ඒ ඔස්සේ ඔබ දුවන්නේ නෑ. අන්න එතනින්ම ඒ නීවරණේ ප්‍රහාණය කළ ආයෙමත් ඔබට හුස්ම රැල්ල හිත ගන්න පුළුවන්. බොහෝ දෙනෙකුට වෙන්නේ අඳුන ගන්න බැරි වෙනවා. සමහරලාවට පැය භාගයක් නම් ඒ පැය භාගෙම භාවනාවෙන් හිටිය කියලා තරහකාරය ගැනම හිතෙන් පුපුර ඉඳලා තියෙන. එහෙම නම් බුදුහාඳුරෝ පෙන්නනවා ධම්මානුපස්සනාව තුළ කෙනෙක් තමා තුළ ව්‍යාපාදය උපදිනකොටම මගේ හිතේ දැන් ව්‍යාපාද අරමුණක් ඉපදුනා කියලා ඉපදිච්ච සැනින් අඳුනගන්න. අසන්තංව අජ්ජත්තං ව්‍යාපාදං නත්ති මේ අජ්ජත්තං ව්‍යාපාදෝති පජානාති. දැන් තමාගේ හිතේ ඇතිවෙච්චර අරමුණ හඳුන ගත්ත ගම ඒ සැනින් එයා මෛත්‍රිය වඩනවා. හිතෙන් ඒක බැහැර කරනවා මම මේ භාවනා කරන වෙලා මං වහිතන්නේ මේ අකුසලයක් එහෙම හිතලා හිතෙන් අයින් කරගන්න. ඒ සිතුවිල්ල හිතෙන් බැහැර වුණාද බැහැරවෙච්ච සැනින් මගේ හිතෙන්ගේ අකුසලයි බැහැර වුණා කියලා ඒකත් අඳුරගන්න. යතාච අනුපන්නස්ස ව්‍යාපාදස්ස උප්පාදෝ හෝති. නෝපන් ව්‍යාපාදයක් උපදිනවනම් හිතෙන් ඒකට හේතුව තමයි අයෝනිසෝ මනසිකාරය. මතක තියාගන්න අයෝනිසෝ මනසිකාරය තුළ නෝපන් අකුසල් උපදිනවා. උපන් අකුසල් බලවත්වෙනවා. එතකොට ඒ වගේ කෙනෙක් තුළ අනුපන්නස්ස ව්‍යාපාදස් උප්පාදෝති නූපන් ව්‍යාපාදය උපදිනවන තංච පජානාතියා ඒකත් හොඳින් තේරුම් ගන්න. දැම් මගේ මේ හිතන ක්‍රමේට අනුව නූපන් කෙලෙස් මාතුළ උපදිනවා. එහෙම නැත්නං යථාච උපන්නස්ස ව්‍යාපාදස්ස පහනං හෝති. එයාගේ උපන්නා වූ ව්‍යාපාදි එක්කො හිතේ තරහක් තිබිච්ච දෙයක් ප්‍රහාණය වෙලා නොදැන්යා මෛත්‍රී වඩනවා කර්ම විපාක ගැන හිතනවා මං මේ භාවනා කරන කෙනෙ මං මේ කද ඉඳං හිතෙන් අතාරිනවා. එහෙම හිතනකොට හිතෙන් සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවනං ඒ ව්‍යාපාදෙ මගේ හිතෙන් දැන් නැති වුණා කියලා තංච පජානාතිය ඒකත් තේරුම් ගන්න. යථාච පහීනස්ස ව්‍යාපාදස්ස
ආයතින් අනුපාදෝ හෝති තංච පජානාති තමා තුළ සම්පූර්ණයෙන්ගේ ව්‍යාපාද සිතුවිල්ල ප්‍රහාණය වෙලා යනවද සමාධයක් වඩන කෙනෙකුට ඒ සමාධියට ඇතුළෙනකොට සම්පූර්ණයෙන් පංච නීවරණ ප්‍රහාණය වෙන. ඒ ප්‍රහාණය වෙනවා. ඒ නීවරණයක් මාතුළින් සම්පූර්ණයෙන් දැම් බැහැරවෙච්ච හිතක් මාතුළ තියෙන්නේ කියලා එක හොඳට තේරුම් ගන්න. ඊළඟ එක තමයි භාවනා කරන කෙනාට තීන මිද්දය ගොඩාක් අපිට දකිට ලැබෙන දෙයක් අපි භාවනා වැඩ සටහන් කරනවා බොහෝ පිරිසකට භාවනාව ගන්නලා තියෙනවා අවුරුදු ගණනාවක් පුරා අපි දැකපු ගොඩාක් දෙයක් තමයි සාමාන්‍යයෙන් බොහෝ පිරිසකට මේ තීන මිද්දේ කියනක වර්තමානය හරියට බලවත්දයක්. ඒ තීන මිද්දේ බලවත් වෙන්න හේතුව වීරිය අඩුවීම. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කෙනෙක් තුළ වීරිය වැඩිනම් හිත උද්දච්චයට යන හිත කලබල වෙලා විසිරෙන්නයි බලන්න. හැබැයි කෙනෙක්ගේ වීරි අඩු වෙනකොට වෙන්න හිත කුසීතකමට වැටෙනවා කම්මැලි ගතියට වැටෙනවා. තීන මිද්දේට වැටෙනවා. ඒ නිසා සමහරය ආසාාවෙන් භාවනා කරන්න කියලා ගියාට භාවනා වැඩ සටහන් හොයාගෙන ගියාට ඒ යන්නේ සමහරලාවට අර ඇපෙන් බේරෙන්නේ යනවා වගේක්කෝ බයට යනවා. එක්ක මරණ බයිට දැ වයසයි දැන් ඉතින් කොයි වෙලේද දන්න තමන්ගේ යාලුවොත් මතක් කෙනවා. තමන් එකට පන්තිය හිටපු එක වයසේ ගමේ අසවලත් මැරුණ අරයත් මැරුණා දැම් ඊළඟට මටද එහෙම මතක් දැම් මරණ බය එනකොට ඔන්න පන්සලට දුවන භාවනා වැඩ සටහන් ඔයාගෙන යන. එහෙම දුවන අයත් ඉන්න. එදකොට එක්ක කවරුහරි දරුව කියනවා දැන් අම්ම ගිහිල බණ භාවනාව කරගන්න දැන් අම්ම යන තැනකට දෙයක් කරගන්න අන්න දැන් ඊට පස්ස හිතනවා දැන් ඉතින් මට බණ භාවනාවක් කරගන්න කාලය. දැන් ඔය වගේ සමහරු එනවා එහෙ භාවනා කරන්න ආවට හිත පුරුදු වෙලා තියෙන භාවනාවකවත් ධර්මී තුළුවත් නෙමේ. අර පංචනීවරණ ඔස්සේම දූපු හිත භාවනා කරන්නාවත් බණහන්නාවත් හිත දුවන්නේ ඒ වටමයි. ඒ නිසයි ගොඩාක් ඔය වයිසට ගිහිල්ල බණ භාවනා කරන්න ධර්මීට යොමුවෙන ගොඩක් දෙනෙකුට හිත දියුණු කරගන්න අමාරු. පිංහතුනේ බොහෝ දෙනෙකුට භාවනාවට වාඩි වෙච්ච ගමම්ම නිදි මතේන. කම්මැලි ගතියන ෑනුම් යන සමහල්ලාවට භාවනාව ගැන ඇහෙනකොටම ෑනුම් යන්න පටන්ගන්න. එතකොට මේක ධර්මය පෙන්වා තීන මිද්දය කියන එක කොටස් ගණනාවකට ෑනුම් යාම. බත් මත දැන් වැඩිපුර කාපුහමත්තින බත් මත කියලයිනවා. නිදි මත අලසකම කම්මැලි ගතිය ඇඟ මැලි කැඩීම එතකොට ඔය ඔක්කෝමර තීන මිද්දේම තියෙන එක එක ලක්සන. එතකොට මේ තීන මිද්ද මේවා නිසාම වෙන්නේ ධර්මාව බොද්දැන් ඔබට මතක්කෙන් ඕන මේ දේශනාව මුලදිව මං පැහැදිලි කරා පංච නීවරණ කියන්නේ තනිකරම අකුසල් ගොඩක් අකුසල රාසිය ප්‍රඥාව දුබල කරනවා නුවණැස නැති කරලා දානවා දහම් ඇස නැති කරලා දානවා. එතකොට බලන්න මේ නිදි මත කම්මැලි ගති අලසකම නිසා මොකද වෙන්නේ ධර්මාවබෝධයට තියෙන අවස්ථාව නැති වෙන. සමහරලාවට පෙර රහතන් වහන්සේලකින් බණහල්න අවස්ථාවලේදී ඇති ඒත් නින්ද ගිහිල්ල ඇති. සමහරලාට බුදුරජාණන් වහන්සේ නම පෙර සසරේ අපි කාටද කියන්න පුළන් අපිට බුදු කෙනෙ මුණ ගැහිල නෑ කියලා. පෙර සසරේ අපි බුදුවරුන්ගෙන් බණහල ඇති. හැබැයි අපි ඒ ධර්මය පිළිපැද්දෙනේ. සමයිට බණ ඇහෙනකොටත් එදත් නින්ද යන්න ඇති. එදකොට ඒවෑ ලක්ෂණ අද අපි තාම මේ සසර යනවා. ඒ වගේ සමහරයට නිදි මත අලසකම කම්මැලි ගති දැ සමහරකට කියන්න පුළ ඒක යට අසනීපේ තොට එහෙම අසනීප තියෙන තින්න නැතුවනෙමේ යම් යම් අසනීප මත එහෙම ලක්ෂණත් තියෙන ස්නායු ආබාධ අසනීප. හැබැයි බොහෝ දෙනෙක් අපි දන්න ඔය කියලං කියනකොට අනුන්ගේ කුණු ගොඩුවල් කතා වෙනකොට එල්ලි වෙනකන් නිදි මත එන්නෙත් නෑ. හිනාවේවී විහිලු තහලු කර එක කෙනයි කුණු ගොඩවල් කතා කරන්න සමහරුන්ට හරි ආසයි. හැබැයි භාවනාව බණක් අහන්න පටන්ගත්ත ගමන් නින්ද යන. අන්න එතකොට අපිට පේනවා දැම්මේ තියෙන්නේ හිතේ අකමැත්ත කුසිහිතකම කම්මැලි ගතිය තීන මිද්දේ. ධර්මයට හිතක් නැඹුරු වෙලානෑ. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා භාවනා කරන කෙනෙකුට භාවනාව කියලා කියන කුසල අරමුණක් තුළ හිත එක කර ගැනීමට ගන්න උත්සාහය. එතකොට කෙනෙක් ආනාපාන සතිය හරි මෛත්‍රී භාවනාව හරි කරුණා මුදිතා උපෙක්කා එක්ක බුදුගුණ සිහිකිරීම ඒ යම් කුසල අරමුණක් අරගෙන අරමුණ තුළ හිත එක කරගන්න උත්සාහ ගන්න. දැන් එහෙම උත්සාහ ගන්නකොට දැන් අපි කතා කරා කාමච්ඡන්දෙක්ක ප්‍රියමනා පරමුණ ඔස්සේ හිත විසිරෙන. එහෙම නැත්නම් භාවනා කරද්දි ව්‍යාපාදේ
තරහකාරය මතක් වෙනවා ද්වේෂයේ පංච කාමයන් ඔස්සේ අර ගැටිච්ච අරමුණු අපි අකමැති අප්‍රිය අරමුණු ඔස්සේ ඔන්න හිත දුවනු. එහෙමත් නැත්නං තුන්ගෙන එක දැන් අපි කතා කරේ සන්තං වාජ්ජත්තං තීන මිද්දං අත්තිමේ අජ්ජත්තන් තීන මිද්දන්ති පජානාති. අන්න තමා තුළ දැම් භාවනා කරනකොට නිදිමතේනවා. තමා තුළ නිදිමත උපදිනකොටම අඳුනගන්නවයා දැම්මට මා තුළ තීන මිද්දේ ප්‍රකට වෙනවා කියලා අඳුනගන්න අන්න එතනින්ම අඳුනගත්තා. එතකොට නින්දට දන්නෙම නැතුව නින්ද ගියාවෙන් නෑ කියටවත්. ඒ තීන මිද්දේ උපදිනකොට මෙයා අඳුනගන්න. අසන්තං වාජ්ජත්තා තීන මිද්දං නත්තිමේ අජ්ජත්තන් තීන මිද්දන්ති පජානා. අන්න තමා තුළ නිදිමත තීන මිද්දේ ප්‍රහාණය වුණාද මා තුළින් ඒ තීන මිද්දේ දැන් ප්‍රහාණය වුණා කියලා ඒකත් අඳුනගන්න. යථාච අනුපන්නස්ස තීන මිද්දස්ස උපාදෝ හෝති. නෝපන් තීන මිද්දේ උපදිනවනං තංච පජානාති ඒකත්තය අඳුනගන්න. යථාච උපන්නස්ස තීන මිද්දස්ස පහනං හෝති. උපන්නාවෝ නිදිමත තීන මිද්දේ අලසකම ප්‍රහාණය වෙනවද හිතෙන් තංච පජානති ඒකත් අඳුනගන්න. යථාච පහිනස්ස තීන මිද්දස්ස ආයතින් අනුපාදෝහති ආයමත් නූපදින විදිහට තීන මිද්දේ සම්පූර්ණයෙන් හිතෙන් ප්‍රහාණය වෙනවද තංච පජානති ඒකත් අඳුනගන්න. අන්න බලන්න මේ භාවනාවේ දියුණුව කරායන ශ්‍රාවකයා ධර්මාවබෝධය කරායන ශ්‍රාවකයා තමා තුළ මේ පංචනීවරණ ධර්මයන් හටගන්නකොටම ඒ අඳුනගන්නවා. ඒ අඳුනගත්ත කෙනාට තමයි ඒ නීවරණ ප්‍රහාණය කර ගැනීම පිණිස වීරිය වඩන්න පුළුව. අන්නේම වීරිය වඩනකොට එයාට ඒ අඳුනගෙන ප්‍රහාණය කරගෙන ඒක තුළ වීරිය වඩන්න පුළුව. ඊළඟට බුදුහාන්දුර පෙන්නවා තවත් එකක් තියෙනවා. උද්දච්ච කුක්කුච්ච. උද්දච්ච කියන හිත විසිරෙනවා. නොය කරමුණ ඔස්සේ හිත විසිරෙනවා. ඒ විසිරෙනකොට කුක්කුච්ච කියන්නේ පසු තැවීමක් ඇතිවුණ අනේ මට මේක කරගන්න බෑනේ. මගේ හිත විසිරෙනවා කියලා හිත විසිරෙන්න බොහෝ දෙනෙකුට පසු තැවීම ඇතිවෙන. ඒ අපි දකිනවා භාවනා කරන ගොඩාක් දෙනෙකුට. අර නීවරණ බාධා වෙනකොට තව තවත් අයෝ මට මේක කරගන්න බෑන. කොච්චර භාවනා කරන්න උත්සාහ කරත් මගේ හිත විසිරෙනවානේ. ඒ වගේ හිත හිතා ඒ හිතන්න පසු තැවෙන්න පසු තැවෙන තවත් හිත විසිරෙනවා. මේකත් අර නීවරණවලටම අයිති දෙයක්. දැන් අපි කතා කර නීවරණ 3. කාමච්ඡන්දය ව්‍යාපාදේ තීන මිද්දය. එතකොට ඊළඟ එක තමයි හිතේ විසිරීමයි පසු තැවීමයි. භාවනා කරනකොට එනවා උද්දච්ච කුක්කුච්ච. බුදුරජාණන් වහන්සේ පෙන්නවා කෙනෙක් භාවනා කරනකොට අපි හිතමු දැන් අර අපි කලින් උදාහරණයකම ආනාපාන සති භාවනා වඩනවා. ඒ ආනාපාන සති භාවනා වඩාගෙන යනකොට හිත විසිරෙනවා නොයෙක් දේවල්. අතීත අරමුණු මතක් වෙනවා. අනාගතය ගැන හිතෙනවා පිටරටවල් වල ඉන්න දරුව ගැන මතක් වෙනවා. මැරිච්චය ගැන අවුරුදු ගානකට කලින් මැරිච්ච අම්ම මතක් වෙනවා. අනේ අම්මද හිටියන නොයෙක් දේව සමට වැඩකට නැති දේවල්. මේ හිතට මතක තියාගන්න හිතට අපිට ඕන මේ හිත අනාත්මයි. තමන්ට කැමති විදියට මෙසේ වේවා මෙසේ නොවේවා කියලා පාලනය කරගන්න අමාරුයි. කෙලෙස් අරමුණ ඔස්සේ හිත දුවනවා. කිසි වැඩකට මේ භාවනා කරන්න වාඩි වුණේ. ඔන්න මතක් කියන ඇමරිකාය වෙන දේවල් දැම් මේ ඔබ ඇමරිකාව හදන්නද. කිසි වැඩකට නෑ. එක්කො තව කොහේ හරි තියෙන වෙන රටක දෙයක්. ග්‍රහලෝක එක දෙයක්. ඔය වගේ රටේ නැති වැඩකට නැති ඔබටත් වැඩක්නේ අනුන්ට වැඩකුත් නෑ තමන්ට හිතුව කියලා ප්‍රයෝජනයකුත් නෑ. එවැනි සිතුවිලි හිතට ගලාගෙන හිත අරමුණ ඔස්සේ විසිරෙන හැම වෙලාය. එහෙම විසිරෙන්න අයෝ මට මේක කරගන්න බෑනේ කියලා පසු තැවීමත් උපදින. අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහණෙනි කොහොමද ධම්මානුපස්සනා වඩන ශ්‍රාවකයා මේ නීවරණ ප්‍රහාණය කරගන්න. සන්තං වජ්ජත්තං උද්දච්ච කුක්කුච්ච අත්තිමේ අජ්ජත්තං උද්දච්ච කුක්කුච්චන්ති පජානාති. තමා තුළ තම් භාවනාවේදී තමන්ගේ හිත විසිරීමත් පසු තැවීමත් ඇති වෙනවාද ඇතිවෙනකොට මෙයා අඳුන ගන්න. අසන්තං වජ්ජත්තං උද්දච්ච කුක්කුච්චං නත්තිමේ අජ්ජත්තං උද්දච්ච කුක්කුච්චන්ති පජානාති. තමා තුළ හිතේ විසිරීම පසු තැවීම සම්පූර්ණයෙන් නැද්ද මා තුළ එහෙම ස්වභාවයක් දැන් හිතේ නෑ කියලා ඒකත් හොඳින් අඳුන ගන්න. අනුප්පන්නස්ස නූපන්නා උද්දච්ච කුක්කුච්ච උපදිනවන
හිතේ විසිරීමයි පසුතැවීමයි උපදිනවනං තංච පජානති ඒකත් අඳුනගන්න. උපන්නස්ස උද්දච්චකුක්කුච්චස්ස. පහනං හෝති උපන්නා වූ හිතේ විසිරීම පසුතැවීම සම්පූර්ණයෙන් හිතෙන් ප්‍රහාණ ඒ වෙලාවෙ හිත් අපි හිතම අපි ධර්මය මෙනෙහි කරලා අපි ඒ හිතේ විසිරීම පසුතැවීම සංසිඳගන්න. ඒ වෙලාවෙම තේරෙනවා දැම්මගේ අර විසිරිච්ච හිත දැන් සංසිතුන. දැම්මගේ හිත එහෙම විසිරෙන්නේ දැම්මගේ හිත භාවන අරමුණේ පිහිටිය. එතකොට ඒ වගේ හිතේ අර ඇතිවෙන හැම වෙනස්කමක් නීවරණ ඔස්සේ හොඳට අඳුනගෙන ඒක ප්‍රහාණය කරන දැම් මේ එකින් එක කියලා දෙන්නේ හිතේ හටගන්න පාපි අකුසල් පංච නීවරණ කියන අකුසල් ගොඩක් ඒ අකුසල් හටගන්නකොටම ඒවා අඳුනගෙන හිතෙන් ප්‍රහාණය කරනවා. එතකොට ඒකේ ඊළඟ ප්‍රයෝජනය තමයි සමාධයට උපකාර කරන. භාවනා කරද්දින මේ බාධාවල් ටික ඇතිවෙන්න ඒක ප්‍රහාණය කිරීම තුළම ඔබට භාවනාව දියුණු කර ගැනීම පිණිස හිත දියුණු කර ගැනීම පිණිසයි අනුග්‍රහය ලැබෙන. ඊළඟට ඔබේ හිතේ සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙන වෙලාවක් එනවාද. ආයමත් උපදින් නැතිවෙන විදිහට ආයතින් අනුපාදුව හෝති තංච පජානාති. හිතේ විසිරීමත් පසුතැවීමත් සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙනවාද ඒකත් අඳුනගන්න. එදකොට ඔය විදිහට දැන් ඊළඟ එක තමයි පස්වෙනි එක විචිකිච්ඡාව සැකය. බුදුහාන්දුරු පෙන්වා බුද්ධාදී අටතැන් ගැන සැකය. ඔය විචිකිච්ඡාව කියන එක සැකේ හරියට සමහරුන්ට භාවනා කරන්න ගියාම මේ භාවනාව හරිද දන්නේ. ඕක බුදුහාමුදුරුවම කියපු එකද දන්නේ. පස්සෙ කාලයෝක වෙනස් වුනාත් දන්න සමානුට තින පුළ ආනන්ද හාන්දුරුවක කටපාඩ මෙල්ලු ගෙනා විතික අමතක වුණත් දන්නෙත්න හරියට අහගත්ත ඔය වගේ රටේ නැතිව හිතෙනවා. බුදුහාමුදුරන්ව සැක ධර්මියත් සැකයි. රහතන් වහන්සේලා ගැන සැකයි අතීත ගැන සැකයි අනාගතය ගැන සැකයි ඕක ඒ කාලය ඔහොම වුණට දැන් කොහොමද ඔය වගේ සැක සංකා හරියට සැක කුකුස් එදකොට මේ සැකයත් එක්ක භාවනා කරන්න ගියාට පස්සේ ඒ භාවනාවට බාධාවක් ඇතිවෙන. විචිකිච්ඡාව තුනුරුවන් ගැන ඇතිවෙන බුද්ධාදී අටතැන් ගැන ඇතිවන සැකය. ඒ සැකය අකුසලයක් බුදුහාන්දුරු පෙන්ව අකුසල රාසියක් ප්‍රඥාව දුබල කරනු නුවනැස නැති කරලා දානො දහම් මැස නැති කරනු. එතකොට ඒ විචිකිච්ඡාවත් අරවිදිහමයි බුදුහාන්දුර පෙන්වා අසන්තංවා අජ්ජත්තං විචිකිච්ඡං අත්තිමේ අජ්ජත්තම් විචිකිච්ඡන්ති පජානාති තමා තුළ සැකයක් උපදිනවද උපදින තැනම අඳුන ගන්න. ඒ විචිකිච්ඡාව තමන් ප්‍රහාණය කරනවද. ඒ සැකේ මා තුළින් ප්‍රහාණය වුනා කියලා නත්තිමේ අජ්ජත්තම් විචිකිච්ඡන්ති පජාන එක තමා තුළ නැද්ද මා තුළින් දැන් නැති වුනා කියල ඒකත් දැනගන්න. ඊළඟට අනුපන්නාය විචිකිච්ඡාය උපාදෝති නෝපන් විචිකිච්ඡාවක් දැන් උපදිනවා මේ කලින් තිබ්බෙ නැති සැකයක් දැන් හිතේ මතුවවී උපදින්න පටන්ගන්න. ඒකත් තේරුම් ගන්න තංච පජානාති. ඊළඟට උපන්නා වූ යම් හිතේ සැකයක් ඇද දැන් ඒක එන්න වැඩි වෙනවා ඒකත් තේරුම් ගන්න. ඊළඟට උපන්නා වූ විචිකිච්ඡාව ප්‍රහාණය වෙනවා. උපන්නාය විචිකිච්ඡාය පහනං හෝති ඒකත් තේරුම් ගන්න තංච පජානාති. එදකොට ඒ විචිකිච්ඡාව සම්පූර්ණ ආයතින් අනුපාදෝ හොති සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙලායන ඒකත් තේරුම් ගන්න දැ මේ විදිහට හිතේ හටගන්න දැන් අපි කතා කරා කාමච්චන්ද ව්‍යාපාද තීනමිද්ද උද්දච්චකුක්කුච්ච විචිකිච්ඡා ඔය නීවරණ පහම තමයි ඔබට භාවනාවට බාධාවෙන ප්‍රධානම කරුණු පහ. මේ පහ යටපත් වනා නං යම් තැනක එතන තියෙනෙ සමාධිය. ඒ නිසයි වේදල සූත්‍රයේ පෙන්නන්නේ යම් තැනක කාමච්චන්දය නැද්ද ප්‍රහාණය වෙලාද. ව්‍යාපාදී ප්‍රහාණය වෙලා යටපත් වෙලාද. තීනමිද්දේ යටපත් වෙලාද. උද්දච්චකුක් කුච්ච විචිකිච්ඡා යටපත් වෙලා නං අන්න එතන තියෙන කරුණු පහක් තියෙනවා. ඒ තමයි සමාධියංග විතක්ක විචාර ප්‍රීතිසුක ඒකාග්‍රතා කියන සමාධියංග පහහිතන මතුවෙන්. එහෙමනා සමාධියට බාධාවෙන ප්‍රඥාව දුබල කරන නුවනැස නැති කරලා දාන අකුසල රාසියක් වෙච්ච මේ පංච නීවරණ ප්‍රහාණය කරගන්න ක්‍රමයයි ධම්මානු පස්සනාවේ මුලින්ම බුදුරජාණන් වහන්සේ පෙන්වෙන් මේ අපිට ඉතාම වැදගත්ම දෙයක්. බලන්න බුදුහාන්දුර විස්තර කරනවා මහනෙන මේ විදිහට මේ පංච නීවරණ අඳුනගෙන කෙනෙක් ප්‍රහාණය කරන්න මහන්සි ගන්නවා කියලා කියන්න ඉති අජ්ජත්තංවා දම්මේසු දම්මානු පස්සේ විහරති. එයා දම්මානු පස්සනාව තුළයි වාසය කරන්න.
බහිද්ධාවා ධම්මේසු ධම්මානු පස්සේ විහරති. එතකොට තමා තුළ පවතින මේ ස්වභාවය මේ ලෝක අනිත් අය තුළ බාහිරය තුළත් මේ විදිහමයි පංචනීවරණ බලවත් වෙලා පවතින්න කියලා තමා ගැන තේරුම් ගන්න වගේම බාහිරය ගැනත් ඒ ස්වභාවය දකිනවා. අජ්ජත්ත බහිද්ධාවා තමා තුළත් බාහිරය තුළත් ධම්මේසු ධම්මානු පස්සේ විහරති මේ ස්වභාවයෙන්මයි මේ පංචනීවරණ ක්‍රියාත්මක වෙන්න කියලා අඳුනගන්න. ඊළඟට සමුදය ධම්මානු පස්සීවා ධම්මේසු විහරති මේ තමා තුළ හට ගැනීම පංච නීවරණයන් හටගන්න ආකාරයේ හොඳට හේතු සහිතව දකිනෝ. ඊළඟට වය ධම්මානු පස්සීවා ධම්මේසු විහරති මේ පංච නීවරණයන් ප්‍රහාණය වෙන ආකාරයත් හොඳට හේතු සහිතව දැකගන්න. ඒ හට ගැනීම නැතිවීම දකිනවා කියන සමුදය වය ධම්මානු පස්සීව ඒ තුළ අනිත්‍ය දකින්න පංච නීවරණයන්ගෙත් අනිත්‍ය හට ගැනීම නැතිවීම දකිනවා. ඊළඟට අත්ති ධම්මාතිවා පනස්ස සති පච්චු පට්ටි තහොති මේ ධර්මතාවය තමා තුළ හටගන්න ආකාරය දකිමේ ඒ තුළ හිත වඩනකොට ධම්මානු පස්සනා වඩනකොට යාවදේව ඥානමත්තයි තමන්ගේ ප්‍රඥාව දියුණුවීම පිණිස පවතින. පතිස්සති මත්තායි සිහිය දියුණුවීම පිණිස පවතින. අනිස්සිතෝච විහරති. නචකින්චි ලෝකෙ උපාදියති තමන්ගේ හිත වෙන කිසිම තැනක පිහිටන්නේ නැතුව ධර්මාවබෝධය මරමුණු කරගෙන හිත නොවැලී ප්‍රඥාව දියුණුවමින් හොඳට සිහිය වැඩමින් තමන්ගේ හිත ධර්මාවබෝධයටම නැබුරු වෙනවා. ඒවංකෝ භික්කවේ බික්කු ධම්මේසු ධම්මානු පස්සේ විහරති. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි භික්ෂුව මෙන්න මේ විදිහටයි ධම්මානු පස්සනාවෙන් වාසය කරන්නේ පංචසු නීවරණේසු පංච නීවරණයන් තුළ හිත පිහිටවාගෙන ඒවා ප්‍රහාණය කරන්න මහන්සි ගනිමින් ධම්මානු පස්සනාවෙන් වාසය කරනවා කියන මේකයි කියල්. එහෙමනං ඔන්න ඔය කොට සදාපි ඔබට කියලා දුන්නේ මේක ටිකක් ඔබට අමාරුයි වගේ තේරෙන්න පුළුවන්. මොකද බොහෝ වෙලාවට බනානකොට ආසාට කතන්දර කතා එක්කෝ සද්ධාව ඇති වෙන කතා බුදු හාන්දුරන්ගේ කාලෙ කතා ඔය වගේ වර්තමාන සිදුවීම් මේවා ගලපල ඒ වගේ ඒ බණක් අහලා සමහරලාවට එතන එක්කො හිනාවෙන්න කෙනෙක් හිත කැමති මේ වගේ එක්කො කතන්දරහන්න කතාහන් මතක තියාගන්න ඒ ඔක්කොම අපිට බණ අහනකොට ඒවැන් යම් අත්දැකීන් ලැබෙනවා තමයි. ධර්මයට ගලපල තමන්ගේ ජීවිතය හදාගන්න වෙනස් කරගන්න උපකාර වෙනවා. අපි ජාතක කතාවක් ඇහුවත් ඒ ජාතක කතාවෙන් තියෙන්නේ තමන්ගේ ජීවිතය සකස් කරගන්න උපදේශයක්. හැම වෙලාම ධම්මපදේ කතාවක් ඇහුවත් ගාථාවක් තුළ ඒ ධම්මපද අතීත කතාව බුදුරජාණන් වහන්සේ පෙන්නන්නේ කෙනෙක් තුළ මෙන්න මේ වගේ හේතුවක් නිසා මෙහෙම මොන එතකොට ඒක ගාථාවකින් අපිට ජීවිතේ නිවැරදි කරගන්න යහපත් මාර්ගයක් පෙන්නනවා. හැබැයි මතකතියාගන්න අපිට ඒ සියල්ලත් එක්ක මේ ඔබට දේශනා කරන මේ කියල දෙන ධර්ම කොටස්ටික තමයි නිවන් අවබෝධයට අවශ්‍ය ධර්මාවබෝධයට අවශ්‍ය හරය වටිනාමදේ මේ ගහේ තියෙන වටිනාම අරටුව අන්නේ නිසා මේ ධර්මකාරණා හොඳට තේරුම් ගන්න උත්සාහගන්න එක පාරට මතක හිටින් නැත්නම් එනිසායි අපි නැවත නැවත කලින් සඳහන් කරා මේ දේශනා නැවත නැවත හන්නේ පිණිස පටිගත කරගන්න පුළුවන්නම් පටිගත කරගන්න එහෙම නැතත් මේ හැම දේශනාවක්ම අන්තර්ජාලයේ තුළින් ඔබට නැවත නැවතත් අහන් අවස්ථාව ලැබිල තියෙනවා. තිය නිසා ඔබට ඉන්ටනෙට්වලින් හොයන්ට පුළුවන් නිතර අන්තර්ජාලයෙන් මේ දේශනා පරිශීර්ණය කරන්න හොයන්න බණහන් ඒ දේශනාව නැවත නැවත දැන් අපි පවා සතර සතිපට්ඨාන පොත සාමාන්‍ය කියෝපු වාරගාන කියන්න බෑ 100,000 වාරක් විතර කියෝල ඇති. ඒ එකම දේශනාව හැබැයි අපි නිතර නිතර කියෝනු. ඒ කියවන්න කියවන්න එක විමසන්න. ඒ දේශනාවට අදාළ තවතාව පොත් හොයාගෙන කියෝනු. සැරින් සැරි එකම දේශනාව නැවත නැවත කියෝනකොට තව තමත් ගැඹුරින් වැටහෙන්න පටන්ගන්න. අන්නේ නිසා පින්වතුනි නිතර බණහන් ඕක මං එදා අහලා තියෙනවා කියලා එහෙම අතහරින්න එපා. දේශනාවක් නැවත නැවත අහනකොට තව තවත් ගැඹුරින් වැටහෙනවා. දන්න දේ තවත් ගැඹුරින් වැටහෙනවා. නොදන්න දේවල් තවත් දැනගන්න ලැබෙනවා. ඒ නිසා ආසාවෙන් ධර්ම ගෞරවයෙන් බණහන්න හැම බුදු කෙනෙක්ම දේශනා කරන දේශනා අතර ඉතාම ස්වල්පයයි තියන්නේ වට ධර්මය කෙන අවිධහිත දේශනා බුදුරු අත් නොහැර දේශනා කරන දේශනා. ඒ අතර ඉතාම වැදගත් දේශනාවක් තමයි
මේ දේශනාව සතර සතිපට්ඨාන දේශනා. ඒ සතිපට්ඨානෙ ධම්මානු පස්සනා කොටසට අයිති පංච නීවරණ ගැනයි අපි කතා කරේ. සරලව මතකතියාගන්න පංච නීවරණ කියන තනිකරම අකුසල් ගොඩක් අකුසල රාසියක් ඔබේ ප්‍රඥාව දුබල කරනවා. දහම් මැස නැති කරලා දාන නුවණැස නැති කරලා දාන මතක ශක්තිය දුර්වල කරනවා. මේ අකුසල් ගොඩ යටපත් වනා කියලා කියන්නේ එතන උපදින්නේ සමාධියක්. කුසල අරමුණක් තුළ සමාධියක්. ඔබේ සමාධීයට බාධ කරන්නේ සම්පූර්ණයෙන් පංච නීවරණ. සමාධියක් හිතේ ඉපදුනානන්ගේ සමාධියමයි ප්‍රඥාව පහළ වෙන්න උපකාරවෙන්. සමාධිමත් හිතක් තුළ තමයි ප්‍රඥාව වැඩෙන්. ඒ පිණිසයි අපි මේ බණහන්නේ දේශනා කියවන්නේ ඒ පිණිස උත්සාහගන්නේ ප්‍රායෝගිකව වඩන්නේ භාවනා කරන්නේ. ති මේ හැම දෙයක් තුළින් ඔබේ ජීවිතය ධර්මාවබෝධය පිණිසම නිවන් අවබෝධය පිණිසම ලැබිච්ච දුර්ලභ මනුස්ස ජීවිතය තුළ ධර්මය අවබෝධ කරගන්න ඔබ හැම දෙනාටම මේ දේශනාව ආශිර්වාදයක්ම වේවා කියලපි ආශිර්වාද කරන. සියලු දෙවියෝ සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා ඒ දෙවියන්ගෙත් පිහිට රැකවන ආශිර්වාදය ඔබ හැම දෙනාටමත් ලැබේවා කියලපි ආශිර්වාද කරනවා. ආකා සට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු ලෝක සාසනං. ආකා සට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු දේශනං. ආකා සට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක්ඛන්තු ත්වං සදා. හැම දෙනාටම සම්මා සම්බුදු සරණයි.